Excuse me. Disturbed? Wait a minute. Who are you? හරි හරි අහන්නකෝ ඉතින් මේ ඉන්නෙත් මේ ඔයාලා දෙන්න වගේම ආදරේ ඕන කරන චූටි පැටියෙක්. හරිද? මේ වගේ චූටි පැටව් ඉන්නවා අපි ළඟ තව ගොඩක්. රොයල් ඇක්වේරියම් කියන්නේ අපේ ආයතනය. එතකොට ඔයාට පුළුවන් ද අපේ ෆෝන් එකේ TikTok තියෙනවද? මම කියන්නෙම නෑ. පුළුවන් නම් බලන්න රොයල් ඇක්වේරියම් කියලා සර්ච් කරලා ෆලෝ කරලා තියෙනවද කියලා මේ හැම්ස්ටර්ව ඔයාට ගෙදර අරගෙන යන්න දෙනවා. හුරතල් කර කර ඉන්න ආදරෙන් දෙන්නත් එක්ක මේ චූටි පැටියව ෆලෝ කරලා ඉන්නේ. හරි. ෆලෝ කරලා තියෙන්නේ. ඉතින් මේ චූටි පැටියවත් ආදරෙන් බලාගන්න ඔය දෙන්න ආදරෙන් වෙලි වෙලි ඉන්නා වගේ. Inky pinky funky. චූටි පැටියවත් බලා ගන්න ඕන. ඉතින් රොයල් ඇක්වේරියම් ලයික් කරන, කමෙන්ට් කරන, ෆලෝ කරන, වීඩියෝ රීපෝස්ට් කරන ලකි විනර්ස්ලා තුන් දෙනෙක්ට අපි දෙනවා ලකි ෆිෂ් කෙනෙක්, පර්ෂියන් කැට් කෙනෙක්, ෂී ට්සු පපි කෙනෙක්. මොකද්ද කරන්න ඕන? රොයල් ඇක්වේරියම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෆලෝ කරන්න. ඉතින් මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඉතින් මේ වගේ කියුට් ගිෆ්ට් එකක් දිනා ගන්න මොකද කරන්න ඕන? දෙන්නම හයියෙන් සද්දෙට ගියා. සද්දෙට සද්දෙට. Royal Aquarium follow. Royal Aquarium follow කරන්න.